මේ අමුතුවෙන් මම සිත් දාන්න එපා. ඔන්න හොයලා බලමු ඒක. මෙයා කවුද ඔයාලා? එයා ගැන තියෙන්නේ. ඈ? ඉස්සරහට ඔව් ඒක අර පොඩ හිතලා එන්නේ. ඒ එයා සාමාන්‍යයෙන් අනිත් දේවලුත් එහෙම. ටයිම් ටයිම් ගන්න ටයිම් ගන්න. ඒ ටයිම් එක අපි මේකේ පාළුව මේකේ. සෙහස් සෙහස් සෙහස්. Come on. ඉන්නේ ඒක ඔය. Sehas come on Sehas. ඔය උස්සද්දි come on කියන්නේ. Sehas come on Sehas. Come on come on Sehas come on. තව අයින් කරනවා දැන්. තව අයින් කරනවා. තව ටිකක් අයින් කරනවා. ඌට භාගෙ තිබ්බා. They go home no? Go go go. Sehas go. වට භාගෙ තිබ්බා වගේ. මෙයාගේ මේකේ දක්ෂම එක. මේකේ දක්ෂම එක මෙයාගේ. ඔව් මේ සිංහල නේ. ඕකට මොකද්ද කියන්නේ? Free style. Free style. 2004 නේ. 2004. ආ ඒ අර මේ මේ ළමයා පොඩ්ඩක් හොඳයි මෙයා උස්සන පාර. හ්ම්. ඊ පාර මේ ළමයා හොඳට ගියා. එයාට මේක අමාරුයි කො. එයාට මේක නේ අමාරුයි. ස්ටයිල් එකෙන් ස්ටයිල් එකට වෙනස් වෙනවා. අමාරුයි. අර ළමයා ගිය පාර හුඟක් මේ අවුල් වුණා. දැන් එයා යනවා ඉස්සරහට. වැඩේ මෙහෙමයි. මේ වයසට සහභාගී වුණත් ලොකු දෙයක් අන්න ඒක දැන් වැඩේ මල්ලි අපිට ඔය මෙලෝ හදනවා තියෙනවා. නෑ ඇත්තට ඔය අද ඔය අත්දැකීමක් තියෙන මෙයා දිගටම ෆීල්ඩ් එකේ හිටියොත් එහෙම එයා නවත්තන්න බැහැ නේ. ඒ නැතත් ඔය අත්දැකීම් හරි වටිනවා. වටිනවා. අපිට මෙලෝ හදලා අනිත් එක ලොකුම දේ මේ අනිත් එක මල්ලි 100ට 100ක් නිරෝගී. හ්ම්. ස්විමින් කරන කට්ටිය. ඇඟේ සියලු මාංශයන් ක්‍රියාත්මක කරනවනේ. අනිත් එක්කම ඔය ඉස්කෝලේ කොහොම හරි ක්‍රිකට් අරන් දෙන්න. ඔව්. මොකද දන්නවද නායකත්වයට ඊළඟ පාර තමයි බලමු නේ. ආ. ආ ගැලුණා. හ්ම්? නෑ නෑ ගැලුන්නේ නෑ. නෑ නෑ නෑ. ආයෙ ගැලුවේ. ආයෙ ආයෙ ගැලුවේ. එහෙම මොකද්ද මේකට වෙන්නේ? Yoshit go Yoshit go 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 Yoshit go. ඔය කොල්ලට ඇත්තයි කොල්ලට ඇත්තයි. ඇත්තයි ඇත්තයි ඇත්තයි. එයා මෙතන සයිඩ් එක ගත්තා හරියට. අරක නොදා යන්න පුළුවන්. ඔව් ඔව්. පොඩක් ඒ ෂේ අර ගෝවල මේක නෑ නේ. අපරාධයක් ගත්ත ගැම්ම ගියා නම් හරි. කමක් නෑ කමක් නෑ. නෑ ගියානේ. කමක් නෑ මං පැත්තේ තියෙන ළඟාගෙන යන්නේ. ඒක අවුලක් නෑ ලොකුවට. ලොකු වේගයක් නෑ නේ. ඒක තාම පුළුවන් තාම. ගොගල් දෙන්නේ නෑනේ කොල්ලගේ. ඈ? ගොගල් දෙන්නේ නෑනේ කොල්ලගේ..